අඩෝ අපි ගහන්න යන්නේ අද ස්ටික් ඔප්ස් කියන ගේම් එක. අපි යන් ගේම් එකට, අපි මේ මැප් එකට යන්. ඉතින් මං හිතුවා ඔයගොල්ලන්ට ඉතින් ගොඩක් කාලෙකින් ගෙනාවේ නෑ වීඩියෝ එකක්, මාසයක් මාසෙකමාරකින් විතර. ඒ හින්දා තමයි මං වීඩියෝ එකක් ගේන්න හිටියේ, නැත්තම් ෂෝට්ස් වල දදා හිටියේ. අපි වෙඩි තියලා අපි ආරම්භය ගමු ගයිස්. වෙඩි තියලා නිකන් මේ පඩි පෙළට තමයි යන්නේ, පහත් වෙලා යන්න ඕන නැත්තම් ගහනවා. අඩෝ බෝම්බ එක දැම්ම ගයිස්. ඕකේ. වෙඩි තියමු, වෙඩි තියමු. දැන් ඉතින් පල්ලෙහාට පැන්නම් හරියන්නේ. අර පැත්තේ ඉන්න එකාට ගහනවා. පැන්නා. ගැහුවා, ගැහුවා, ගැහුවා. First blood. දැම්මත් තමයි බං. ගත්තා යකෝ. අඩෝ අඩෝ මේ පැත්තෙත් එකෙක් ඉන්නවා බං. හරි උට ගැහුවා. අඩෝ කිල් එක ඉස්සුවා බං. කිල් එක ඉස්සුවා. අරුට ගහනවා. මේ තාම කිල් නෑ බං. අඩෝ අඩෝ අඩෝ. පව් ඈ. මක් කරදත් පව්. මං මෙතන Triple kill. හරි ඌ ඉවරයි. ඌ ඉවරයි ගයිස්. උඩත් ඉන්න කෙනෙක් හැබැයි ගහන්න අමාරු උඩ ඉන්න හින්දා. අපි මේ පැත්තට ගිහිල්ලා බලමු. අඩෝ මෙන්න ආවා ආවා ගැහුවා ගැහුවා. හරි ඌත් ඉවරයි. මේ පැත්තට යන්නත් බලන්න. Overkill. ගැහුවා, හරි කොහොමත් හරි. මේ ගෑනුම තමයි මං රජ කරන්නේ. ගැහුවා ගැහුවා ගැහුවා. මේ මොකක් ගහනවා. හරි ඌත් ඉවරයි. මේ එකක් ගහ පැත්තට දාන්න ඕන. Overkill. Overkill. කිල්ල. යන් ඉතින් ගයිස්. ඔය මේ පැත්තේ ඉන්න. අරින්න අරින්න ගැහුවා ගැහුවා ගැහුවා. Overkill. හරි ගැහුවා. ගයිස් ගැහුවා ගැහුවා. ගෑනු තමයි ගෑනු. අයින්ද කිල් මගෙන් අයින්. Overkill. හැදෙන්න පුළුවන් නැති ආ මේ හරි. Overkill. අඩෝ මෙන්න මම මැරුණා බං එක ෂොට් එක. මට හිතෙන්නේ කලින් ඩැමේජ් කරපු එකක්. මෙතන හිටපු ගෑනු නම් අපේ උන්ගෙන් කෑවා. යමන් යමන්. අඩෝ වැඩි ඊකෝ මැරුණා. අඩෝ ගෑනුන් ළඟ තියෙනවා සුපිරි ගන් එකක්. මත් ඒ ගන් එක ගන්න තමයි සල්ලි එකතු කරන්නේ. ලක්ෂ 800 මං මට තාම තියෙන්නේ. 250 ගාණක්. හරි ඒකෙත් ඉවරයි. අඩෝ බං ඒ ගත්තනේ මං උඹලට කිව්වනේ ගන් එක හොඳයි කියලා. මම උඹලට පෙන්නන්නම්. හරි හරි දිව්වා දිව්වා ගැහුවා ගැහුවා. අඩෝ බෝම්බයක් බෝම්බයක් බෝම්බයක්. ආ මෙන්න මෙතන ඉන්න එක. ආ උඩින් එනවා බං. හරි ඔය ඉවරයි ඉවරයි. First blood. ඔය ඉවරයි. මං මේක තමයි Headshot. අඩෝ හෙඩ්ෂොට් බං දැම්මත් තමයි ඉතින්. මං මේ පැත්තෙන් අපි අඩෝ වෙයි වෙයි. Triple kill. ඔව් ඉල්ලන් කෑවා බං. අර පැත්තට යන් යන්. මේ පැත්තේ තමයි ඉතින් විරුද්ධවාදියෝ ඉන්නේ. හරි මෙතන. Overkill. අර හරි දැන් පැත්තට. ඉන්න ගයිස්. අඩෝ අඩෝ මං කිල් 13ක් ගහලා නේ. ඩෙත් දෙකයි. දැන් මං තමයි ඉතින් රැන්ක් 1. හරි ඒත් එකතු කරගන්න. අඩෝ පී 90 තමයි ආවේ බං. එහෙමත් තමයි අපි යම් බලන්න. යම් කරන්න. ඉතින් සුපිරි ගේමක් මේකත්. එහෙනම් කොල්ලෝ අපි ගියා මේ වගේ වීඩියෝ තවත් බලන්න ඕන නම් අපිව සබ් කරන්න.